ඔබට ඇසෙන මෙම වාදනය කුමක්? ඒ ගුවන් විදුලි නාට්‍යයක තේමා වාදනයයි. B. ගුවන් විදුලි ප්‍රවෘත්ති විකාශයක තේමා වාදනයයි. C. ලංකාවේ පළමු ටෙලි නාට්‍යයේ තේමා වාදනයයි. D. ලංකාවේ පළමු චිත්‍රපටයේ තේමා වාදනයයි. ඒක මන් දන්නවා. අපේ කාලේ තිබුණා. මොකක්ද? ඒක. ඒ කාලේ නම් ටීවී තිබුණේ නැහැ. ගුවන් විදුලිය තමයි තිබුණේ. ඒකේ ප්‍රවෘත්ති විකාශයක තේමා වාදනය. මේක? ඔව්. ඔය සද්ද ඇහෙනකොටත් අපි ප්‍රවෘත්ති අහන යනවා ළඟට. මට සතුටුත් හිතුණා ඒ සද්ද ඇහුණා. අමුත්තක් නේද? ඒ කියන්නේ ආපහු අපේ පොළොන්නරුවේ මහගෙදරට ගියා වගේ. පොළොන්නරුවේ මහගෙදරට ගියා වගේ. B. ගුවන් විදුලි ප්‍රවෘත්ති විකාශයක තේමා වාදනය. ෆයිනල් ආන්සර්. ෆයිනල් ආන්සර්. මේක ෂුවර් එකටම මේ මේවනේ ප්‍රවෘත්ති විකාශයනේ. ඔව්. පළමු චිත්‍රපටියේ වෙන්නත් බෑ. බෑනේ. ගුවන් විදුලි නාට්‍යයක වෙන්නත් බෑ. මේකනේ ප්‍රවෘත්ති වල. ඔබ කියන්නේ ඒ ගුවන් විදුලි ප්‍රවෘත්ති ප්‍රකාශයක තේමාවයි. මං කියන්නේ එහෙමයි. දැන් මට මතක හැටියට ඔක හදලා තියෙන්නේ ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන් කියලා තමයි මගේ මතකේ තියෙන්නේ. මේකේ කතා මේකේ කතාව තමයි එක එක්කෙනා එක එක් විදිහට මේක හදාගන්නේ. 77 ජයජවද මහත්තයාවට පස්සේ ඔන්න මේකට කියනවා ඇන්නම්ට පුළුවන් ද හත් තවුල පෙර පෙරලන්ට ඇන්නම්ට පුළුවන් ද හත් තවුල පෙරලන්ට ආ ඊට පස්සේ සිරිමක් එනවාද අලබතල හිටවන්ට එක එක නගුවේ හරි තව එකක් තමයි ඒ ඒකම ඇන්නම්ට පුළුවන් ද රොටි කන්ට පිටි දෙන්න අනිත් ඒගොල්ලෝ කියනවා එක එක නම එක හදාගෙන තිබුණා හරි